සමන්තා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සංඝ මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස 50 වෙනි දුම්මේද ජාතකය තවදෙක් සමයෙක් හි දිව්‍ය බ්‍රහ්මයන් ගේ මස්තකයෙහි කෙලනා ශ්‍රී පාදෙන් ඇති බුදුරජාණන් වහන්සේ ජේතවනාරාමයෙහි වැඩ වාසය කරන සේක් ලෝකාර්ථ චර්යාවක් අරභයා මේ ජාතකය වදාළසේක මෙහි වර්තමාන කතාව දොළොස්වැනි නිපාතයෙහි වූ මහා කන්න ජාතකයෙහි මතු ප්‍රකාශ වන්නේය. යට ගිය දවසේ බරණැස් නුවර බ්‍රහ්ම දත්ත නම් රජ්ජුරු කෙනෙකුන් රාජ්‍යය කරන කල්හි අපමහා බෝධිසත්වයන් වහන්සේ ඒ රජුගේ අග්‍රමහේෂිකාවන්ගේ කුකුසියෙහි පිළිසිඳ ගත්සේක. මව් කුසින් නික්මුණු අපමා බෝධිසත්වයන් වහන්සේට නම් තබන්නා වූ දිනයෙහි බ්‍රහ්මදත්ත කුමාරයායයි නම් කළාය. ඒ බ්‍රහ්මදත්ත නම් කුමාරතෙම දොළොස් ඇවිරි දිවයසට පැමිණ තක්සලා නුවරට ගොස් නැවතවරා. ඒ බ්‍රහ්මදත්ත නම් කුමාරතෙම සොළොස් ඇවිරි දිවයසට පැමිණ තක්සලා නුවරට ගොස් සිල්පයෙහි ඉගෙන වේදත්‍රයාගේ පරතර පැමිණ අටලොස් විද්‍යාස්ථානයන්ගේත් නිස්පන්තියට පැමිණිසේක. ඉක්මිතින් අපමහ බෝසතාණන් වහන්සේට පියමා රජුරු යුවරජ තනතුරු දුන්සේක. එසමයෙහි බරණැස් නුවර වාසී වූ දේවතාවන් මඟුල් කොට පවත්නා දෙවියන්ට නමස්කාර කරන්නාහු බෝතිරෙලු පළෙළුවන් කුකුලං ඌරං ආදී වූ ප්‍රාණීන් ඝාතනය කොට අනේක ප්‍රකාර වූ පුෂ්පයෙන් හා සුගන්ධයෙන්ද මාංශයෙන් හා රුධිරයෙන්ද බිලි පූජා කරන්නාහුය. බෝධිසත්වයන් වහන්සේ සිතනසේක් දැන් සත්වයෝ දෙවියන් මඟුල් කොට පවත්නාහුය. බොහෝ ප්‍රාණවද කෙරෙති මා ජනතෙම බෝසී අධර්මයෙහි පීතියේය. මම පිය රජුගේ ඇවෑමෙන් රාජ්‍යය ලැබ එක කුදු ක්ලාන්තෙනුකොට උපායෙන්ම ප්‍රාණවද කරන්ට නොදෙන්නෙමි සිතුසේක. මෙසේ සිතං අපමහබෝසතානන් වහන්සේ එක් දවසක් රථයට නැගී නුවරින් නික්මුණු සේක්.
එක්මාත් නුග වෘක්ෂ මූලයෙක් මහජනයා රැස්ව නුග වෘක්ෂයෙහි අධිගෘහිත වූ දිව්‍ය පුත්‍රයාගේ සමීපයෙන් පුත්‍රයං දුහිතෘූ යසස් ධනාදීන් යමක් යමක් කැමතිද ඒ කැමතිදය ප්‍රාර්ථනා කරන්න වුන්දුටු සේක ඒ අපමහබෝසතානන් වහන්සේ රථයෙන් බැස ඒ නුග වෘක්ෂය කරායිලඹ සුගන්ධ පුෂ්පයෙන් පූජා කොට ජලයෙන් අභිෂේක කොට වෘක්ෂය ප්‍රදක්ෂිණා කොට දේවතා මංගලිකයක් වුමින් දේවතාවාට නමස්කාර කොට රථයට නැගී නුවරටම වැඩිසේක එතැන් පටන් මක් ක්‍රමයෙන් අතර තුරෙහි එතැනට ගොත් දේවතා මංගලිකයක් වුමින් පූජා කරන සේක ඒ අපමාලෝසතානන් වහන්සේ විසින් නැත භාගයෙහි පිය රජුගේ ඇවෑමෙන් රාජ්‍යයෙහි පිහිටා සතර අගති දුරුකොට දස රාජ ධර්මයන් කෝප්‍ය නොකරමින් දැමින් රාජ්‍යය කෙරෙමින් මෙසේ සිටුසේක මාගේ මනෝරථය මස්තක ප්‍රාප්ත වූයේ රාජ්‍යයෙහි පිදියමි එබඳු මම පූර්වෙහි යම් එක් කාරණයක් සිතූයෙන්ද දැන් මේ කාරණාව මස්තක ප්‍රාප්ත කරන්නෙමි මුදුන් සිතාමාත්‍යයන්ද බ්‍රාහ්මණ ගෘහපතියාදීන්ද රැස් කරවා මෙසේ ආමන්ත්‍රණය කළසේක පින්වත්නි මා විසින් කවර කාරණයකින් රාජ්‍යයට පැමිණෙන ලදදැයි දන්නා හුදයි විචාලසේක මහරජුරුවන් වහන්ස නොදනුම් අයි කීවා වූය වැලිදුවනයි මාසවල් නම් මුග වෘක්ෂයට සුගන්ධාදීන් පූජා කොට බද්ධාංජලීව සිට නමස්කාර කිරීම දුටු විරීදැයි වදාලසේක එසේය මාරජයි කීවාහුය එකල්හි මම ප්‍රාර්ථනාවක් කෙළෙමි ඉදින් මම රාජ්‍යයට පැමිණෙම් පැමිණියෙම් නම් නුඹ වහන්සේට බිලි පූජා කරන්නෙමි කීමි එසේයින් මා විසින් මේ දේවතාවාගේ අනුභාවයෙන් මේ රාජ්‍යය ලබන ලද්දේය දැන් මේ දේවතාවාට බිලි පූජා කරන්නෙමි තෙපි ප්‍රමාද නොකොට ශීඝ්‍රව දේවතාවාට බිලි පූජා සදවයි කීසේක මහරජ කවර කවර දෙයක් ගනුමෝදැයි වී කීවාහුය පින්වත්නි මම දේවතාවාට යාඥා කරන්නේ යමෙක් මාගේ රාජ්‍යයෙහි ප්‍රාණඝාතාදී පංච දුස්සීල කර්මයන්ද දස අකුසල කර්මපතයන්ද සමාදන්ව පවතින්ද ඔවුන් ඝාතනය කොට අතුනු බං මාංස රුධිරාදියෙන් බිලි පූජා කෙරෙමැයි කියා ආරාධනා කෙලෙමි කෙපි මෙසේ බෙර අසුරුවව අපගේ රංජුරුවෝ යුවරජ කල්නි මෙසේ යාඥාවක් කළසේක ඉදින් මම රාජ්‍යයට පැමිණියෙන් වීම් නම් යමෙක් මාගේ රාජ්‍යයෙහි
සීලම විසින්ද ඒ සියල්ල උන් ඝාතනය කොට බිලි පූජා කරන්නෙමි කියාය. දැන් ඊරජතෙම පංච පාපයද දස අකුසල් දැයි කියන ලද දුස්සීල කර්මය සමාදන්ව පවත්නා වූ දුස්සීලයන් දහසක් අසාවුන්ගේ හෘදය මාංසාදියගෙන දේවතාවට බිලි පූජා කරනු කැමැතිසේක. මෙලෙස නුවර වාසී වූ දනගනිත්වායි කීසේක. මෙසේද කියා යමෙක් දැන් මෙතැන් පටන් දුස්සීල ක්‍රියාවෙහි පවතින්ද ඔවුන් දහසක් නසා යාග කොට ආරාධනාවෙන් මිදෙමි කියා මේ කාරණය ප්‍රකාශ කරනු පිණිස මෙසේ කීසේක. මේ ක්‍රියාව කරන්නට සුදුසු යයි මෙය නොකරන්නට සුදුසු යයි කියා නොදන්නා වූ දුරුමේධයන් ප්‍රාණඝාතාදීන් කරන්නා වූ අඥාන පුද්ගලයන් දාසකින් යාග කරන්නට යාඥා කරන ලද්දේය. ඒ මම දැන් ඒ ආරාධනාවෙන් රාජ්‍යය ලදෙලිමි. දැන් යාග කරන්නෙමි. කාරණා කවරේද දැන් අධාර්මික ජනයෝ බෝය ඔවුන්ගෙන බිලි පූජා කරන්නෙමි කීසේක. අමාත්‍යයෝ බෝසතාණන් වහන්සේගේ වචනයෙන් අසා මහරජයාපතයි කියා දොළොස් යොදුන් බරණැස් නුවර බෙරලැවූවාහුය. ආඥා බේරියෙන් අසා එකද දුස්සීල ක්‍රියාවක් සමාදන්ව සිටියා වූ එක පුරුෂයෙකුද නොවූයේය. මෙසේ බෝධිසත්වයන් වහන්සේ යම් තාක් කල් රාජ්‍යය කළසේක්ද ඒ තාක් කල් එක පුද්ගලයෙකුදු පංච පාප දස අකුසලය යන කර්මයන් කෙරෙන් එකදු අකුසල ක්‍රියාවක් කරන්නෙක් නොපෙනුනෝය. මෙසේ බෝධිසත්වයන් වහන්සේ එක පුද්ගලයෙකු ක්ලාන්ත නොකරවා සියලු රට වැස්සන් ලවා සිල් රක්ෂා කරවා තමන් වහන්සේද දානාදී වූ පින්කම් කොට ජීවිතයාගේ කෙළවර තමාගේ පරිසරගෙන දිව්‍ය ලෝකය පුරමින් වැඩිසේක. ශාස්ත්‍රූන් වහන්සේද මානෙනි තථාගත්වාදී කාරණයෙන් යුක්ත වූ සර්වඥයන් වහන්සේ ලෝකයාට වැඩෙහි ඇසුරුනේ දැන් මතු නොවෙයි. පෙරත් ඇසුරුණු සේක්ම යයි කියා මේ දම් දෙසුන්ගෙන හැර දක්වා පූර්වාපර සන්ධි ගලපා මේ දුම්නේද ජාතකය නිමවා වදාළසේක. එකල්හි පරිසන්දම දැන් බුදු පිරිස් වූවාහුය. වරණැස් රජව උපන්නෙන් දැන් තිලෝගුරු සම්යක් සම්බුදු රජ වූ මම්මලේදැයි තමන් වහන්සේ දක්වා වදාළසේ.